කතා කරන්නේ තවත් රවුන්ඩ් ෆන්ක්ෂන් එකක්. අලුතෙන් ආපු රවුන්ඩ් ෆන්ක්ෂන් එකක්. අපි ඒක තමයි ෆ්ලෝ කියන ෆන්ක්ෂන් එක. ෆ්ලෝ එකේදී වෙන්නේ මේකත් රවුන්ඩ් ඩවුන් එක වගේ තමයි. ඒක ඩවුන් සයිඩ් තමයි, ඒ කියන්නේ අඩු අගයට තමයි රවුන්ඩ් වෙන්නේ. මෙතන බලන්න මේ 1,50,046 කියන්නේ අපි ෆ්ලෝ ෆන්ක්ෂන් එක යූස් කරාට පස්සේ 1,50,000 වෙලා තියෙන්නේ. අපි දැන් කරලා බලමු ඒක. අපි ටයිප් කරගන්නවා ෆ්ලෝ කියලා. ෆ්ලෝ කියලා ටයිප් කරගත්තා. ඊට පස්සේ අපි රවුන්ඩ් කරන නම්බර් එක මෙතන අපිට මේකේ තියෙන, ඒ කියන්නේ රවුන්ඩ් කියන ෆන්ක්ෂන් වලට වඩා තියෙන ඇඩ්වාන්ස් එක තමයි මේකේ බෙනිෆිට් එක තමයි අපිට පුළුවන් ඕන ගානකට රවුන්ඩ් කරගන්න. රවුන්ඩ් කියන ෆන්ක්ෂන් එක අපිට පුළුවන් වුණේ නියරස්ට් 10, 100, 1000 ඒ වගේනේ. ෆ්ලෝ ෆන්ක්ෂන් එකේ එහෙම නැහැ. අපිට ඩවුන් සයිඩ්, ඩවුන් වර්ඩ් අපිට පුළුවන් රවුන්ඩ් කරගන්න අපිට ඕන සිග්නිෆිකන්ස් එකකින්. ඒ කියන්නේ ඒක 10 ද 50 ද 40 ද 20 ද, ඒ කියන්නේ නියරස්ට් නම්බර් එකට අපිට ඩවුන්වර්ඩ් රවුන්ඩ් කරගන්න පුළුවන්. අපි මෙතන ගමු මට ඕන මේක නියරස්ට් 50 වලට. අපිට රවුන්ඩ් ෆන්ක්ෂන් යූස් කරලා 50 වලට ගන්න බෑනේ. එහෙනම් අපි මෙතන නියරස්ට් 50 වලට දෙන්න කියලා මම කියනවා. හැබැයි නියරස්ට් 50 යා ගන්නෙ ඩවුන් සයිඩ්. දැක්කද? ඒ කියන්නේ ඩවුන් වර්ඩ් තමයි ගත්තේ. නැත්තම් මෙතන 1,50,046 අපි රවුන්ඩ් ෆන්ක්ෂන් එක යූස් කරලා ගත්තා නම්, රවුන්ඩ් අප් එක යූස් කරලා ගත්තා නම් එන්නේ 1,50,050 නේ. මෙතන එහෙනම් එයා අපි ෆ්ලෝ ෆන්ක්ෂන් එක යූස් කරන නිසා ෆ්ලෝ කියන්නේ හිතන්නකෝ ගෙදරක වුණත් ෆ්ලෝ එක තියෙනවා පොළව ඇන්ඩ් සීලිං. මම ඊළඟට කරන්න යන්නේ සීලිං කියන ෆන්ක්ෂන් එක. ඒක වෙන්නේ අප්වර්ඩ් තමයි රවුන්ඩ් වෙන්නේ. ඉතින් මේක අපිට පුළුවන් අනිත් නම්බර්ස් වලටත් ඇඩ්ජස්ට් කරගන්න. 2506 කියන 2550, 2500 වෙලා තියෙනවා. ඒ කියන්නේ 50න් බෙදෙන නම්බර් එකක් බවට තමයි මම පත් වෙලා තියෙන්නේ අඩු පැත්තට. ඒ කියන්නේ එහෙනම් අඩු පැත්තට රවුන්ඩ් කරගන්න තමයි අපි ෆ්ලෝ ෆන්ක්ෂන් එක යූස් කරන්නේ. රවුන්ඩ් ෆන්ක්ෂන් වල සීලිං කියන ෆන්ක්ෂන් එක, ඒ කියන්නේ නම්බර් රවුන්ඩ් කරන්න අපිට යූස් කරගන්න ෆන්ක්ෂන් එක සීලිං. අපි ඉස්සෙල්ලා ඒකේ කතා කරා ෆ්ලෝ කියන ෆන්ක්ෂන් එක. ඒකේදී රවුන්ඩ් වුණේ අපිට ඩවුන් සයිඩ්, සීලිං කියන්නේ අප් සයිඩ්. දැන් අපි ගෙයක් ගත්තත් ඒ වගේනේ මෙතන ෆ්ලෝ එක තියෙනවා, සීලිං එක තියෙනවා. සීලිං කියන්නේ උඩ කියන එක, ෆ්ලෝ කියන්නේ පහළ කියන එක. එහෙනම් මෙතන අපි බලමු සීලිං කියන ෆන්ක්ෂන් එක ටයිප් කරගන්න. අපිට රවුන්ඩ් කරන්න ඕන නම්බර් එක. අපි බලමු මෙතන අපි ඉස්සෙල්ලා එක කරේ 50 වලට. මෙතන අපි රවුන්ඩ් ෆන්ක්ෂන් වල අපිට එහෙම අවශ්‍ය නම්බර් එකක් කියන්න බෑ. 10, 100, 1000 වගේ නේ අපිට රවුන්ඩ් කරගන්න පුළුවන්. හැබැයි මේ ෆන්ක්ෂන් වල එහෙම නැහැ. මෙතන අපිට ඕන නියරස්ට් නම්බර් එකකට ගන්න පුළුවන්. මම මෙතන නියරස්ට් 20 වලට දෙන්න කියලා කියනවා. මේ නම්බර් එක නියරස්ට් 20 වලට රවුන්ඩ් කරලා දෙන්න මට. දැක්කද? ඒ කියන්නේ, ඒ කියන්නේ මේ හැටෙන්, විස්සෙන් බෙදෙන නියරස්ට් නම්බර් එක. අප්සයිඩ් 1,50,046, 1,50,060 තමයි රවුන්ඩ් වෙන්නේ. මේක අපිට පුළුවන් පහළට ඩ්‍රැග් කරලා අනිත් නම්බර්ස් වලටත් ගන්න මේ 2506 කියන එක 2520 රවුන්ඩ් වුණා. අප්සයිඩ් විස්සෙන් බෙදෙන නම්බර් එකට. ඒ වගේම 35015 කියන එක 35020 වුණා. හත ලක්ෂ පනස් පන්දාහ, හත් ලක්ෂ, හත්, සෝරි, හත්සිය පනස් පහ, හත්සිය හැටට රවුන්ඩ් වුණා. ඒ කියන්නේ නියරස්ට් අප්සයිඩ් රවුන්ඩ් වෙලා තියෙනවා 20 වලට.